අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන්. අර ඔසවන්න පුළුවන් කියලා ඉන් කෝල් එකක් එනවා බං. කවුද බං මේ? මා ඉතින් ආලේ දැන් පස්සේ තබා. හෙලෝ? මා යන්නම් කවුරු නැති. කවුද මේ? ඇවිදා මම හතිදා පම වෙලා. කවුද? ඒක වෙන්න බෑනේ. මම කොහොමද යකෝ උඹලා නංගි ටෝක් කරේ? අඩෝ අඩෝ අඩෝ. එහෙම කතා කරන්න එපා හොඳේ. උඹ කොහෙන්ද ගියේ බංකෝ? ආ උඹ කටුවනේ න අඩෝ අඩෝ ගහ ගන්නවා නම් වරෙන්. ආ හා කවුද මේ? කියපන් නම මොකද්ද? ආ එහෙම එන්න එපා හොඳේ. දන්නවනේ. තියන් පොඩි එකා ෆෝන් එක මගෙන් මොකක්වත් අහගන්න නැතුව. මං යන්න ඕන සදුලාට කවුද දන්නේ නෑ මට මං අඳුරන්න තියෙන නම්බර් එකෙන් කෝල් කරා. මං යනවා ඉතින්. සදෙව් සදෙව් අඩෝ මට කවුද කෝල් කරා බං? උඹ ෆෝන් එකේ සල්ලි නෑ? උඹ ෆෝන් සල්ලි නෑ? අඩෝ. ආ මේකේ මං හිතන්නේ ඇති බැලුවේ නෑ. සල්ලි ඇති. මට කවුද මොකද්ද මේ මොකද මචං කන්නේ අප්පා? මට බං මේ කොල්ලෙක් කතා කරලා කිව්වා මේ උඹ මගේ නංගිට ටෝක් කරලා තියෙනවා අහගෙන ඉන්නේ කිව්වා. මේ මං එහෙම කෙල්ල උගේ නම කිව්වෙත් නෑ කෙල්ලගේ නම කිව්වෙත් නෑ. මේ වගේ කේස් එකක් කියලා. මමත් කිව්වා මේ පොඩි එකා කට් කරපන් ෆෝන් එක කියලා කට් කරා. ඊට පස්සේ උඹ ගාව නම්බරේ දීුවේ? ඔව් මගේ ගාව නම්බරේ තියෙනවා. මල කරගෙන යදිම පාරේ ඉස්සටමයි ඇදුනේ තාලේ පිට පිට ආව ප්‍රශ්න දැන් මට මහඳ එහෙනම් දුර්ගා දෙක් ගානේ. එක එක ආවා. ඒ මම නම්බර් එක කරා. කාවා දුන පාවා මම කාලා ඔලු පාගා තව පිසෙක් කලේ බොරු මරක් දෙයි. එහෙනම් යන්න. අපරාධ බං මැචින් කට්ටුනේ. මං හිතුවේ උඹ මගේ රෑන්ක් බහින කොහොමද? මං හිතුවේ උඹ අම්මා ෆෝන් එක ගත්තයි කියලා. කවුද දෙන්නේ? කොහේද? මේ කටුවන එකේ. යම් බලන්න ගිහිල්ලා ඉවත් වෙයි දන්නේ නෑ මොකද. කට් කරා. අඩෝ කවුද දන්නේ නෑ බං අඩෝ. පහල පහල දේවල්. මං නිකන් මේ පොඩි කොල්ලෙක් ආතල් එකක් දෙන්න කෝල් එකක් ගන්න ඇවිත් උඹේ නම්බරේ කොහෙන් හරි හොයාගෙන. ඕක අතට දාන්න මං නම් කියලා. බෑ බෑ ඌ ඒක හරියන්නේ නෑ මට ඌට සොමුව දෙන්න ඕනේ කොහොම. බලපන් තාම. නෑ මම ඔන්ලයින් හිටියේ උඹත් එක්ක මැච් එකේ. ඔන්න බලපන් මේ දිනු ගැන කතා කරාම ඌට ලොවෙත් එන්න බැහැ කියලා. ඌට ඌගේ හැටි එහෙමනේ. දැන් අඩෝ දැන් බෑ. ආ එහෙමද? පස්සේ. පස්සේ එන්නම් තාම දත් මැදලත් නෑ. 5ක් විතර ගියාම එන්න. කාලත් නෑ. කාලත් නෑ, රීලත් නෑ, ඌ බීලත් නෑ. කක් කොල්ල නෑ. කට් කරපන්. දුනුක. ඒ තාත්තත් එක්ක ඉස්සරහ. දුනුක. බලන්න ගිහින්. අඩෝ බුදුමයි බං ආවා. වරකනේ බෙද. කාලා නෑ උදේ කීයද බං වෙලාව දැන්? අපෝ මේක නිකන් වරෙන් මුට කොල්ලෙක් බඳලා. කරපති දාගෙන ආවේ. අද පුදුමයි. මට දැන් අපේ ගෙදරදී මට මැච් එකේ හිටියේ මම මේ මේ මට මේ අඳුරන්නේ නැති නම්බර් එකෙන් කෝල් එකක් ආවා. ඇවිල්ලා මට කියනවා මේ මගේ නංගිට උඹ ටෝක් කරලා අද මේ ඔය සම්බන්ධයෙන් නවත්තපන් කියලා. දැන් දැන් මං සදෙව්ට කිව්වා. සදෙව්ට කිව්වට පස්සේ ඌ කියනවා මේ දැන් කෝල් එකක් ගන්න ඕනේ ෆෝන් එක ගෙනාවා. කවුද බං? ඔව්. අර ෆෝන් එක කමක් නෑ අපේ එකෙන් ගමු. මේ අපේ එකේ සල්ලිත් නෑ කඩේට යන්නත් වෙනවා. සදෙව් උඹ සෑයට ඇවිල්ලා ඉන්නේ. ආ? ආ මේ ඔව් අපි දාපු ලොකේෂන් එක තමයි. ඔව් ඉක්මනට වරෙන් හොඳේ. අපි එතන ඉන්නේ. උඹලා ඇවිල්ලා ඉන්නේ. අපි දැන් එතෙන්ට එන ගමන් ඉන්නේ. ආ ඉක්මනට එනවා. ආ මේ ඌ අපි මෙතනින් ප්‍රශ්න ඉවර වෙන්න ඕනේ අපි දැන් හම්බුණාට පස්සේ හරිද? ඉස්සර. මේ අයියා කෙනෙක් තාප්පු එක. දෙවුරු පඳුරු තලා වහි මේඝ වලා රුඳුරු බැලුම් බලා වෙන්න පාතාලේ ඇලා උතුරු සුළඟ බලා. කවුද මට කෝල් එකක් ගත්තේ උඹලා තුන්දෙනාගෙන්? අර 610 තියෙන නම්බරේ. කන පලා ගන්න එපා උඹලා මේ ගොන් ටෝක් දීගෙන ආව. කවුද කියපන්? මම ටෝක් එක ඇයි ඔබ මට මොනවද කරන්නේ? ඇයි උඹට ගහන්න බැරිද? ඇයි? ඇයි? උඹට ගැහුව මදිද? කන්න ඕනද? කවුද අඩෝ උඹ මගේ මල්ලිට ගහන්නේ? මම ගහන්නේ. මලේ තට දත සුද්දෝ අපි එලි පිට කන විද්දෝ අපි දන්නේ නැති පර සුද්දෝ තොපි ඉවරයි අද වතු සුද්දෝ අපි හිටගෙන එන්නේ බෝට්ටුවේ වැඩේ බාරගත්තොත්.